ඔන්න ඉතින් කල් පස්සේ ආයවත් පටන් ගත්තා vibexlk channel එක ටික කාලයක් නවත්වලා තිබ්බ ඇත්තටම සමාවෙන්න ඕනේ ඒකට මොකද මගේ තිබ්බ වැඩ කටයුත්ත එක්ක තමයි මම මේ කාලේ නවත්තන් හිටියේ. ඉතින් අද මම ඕගොල්ලොන්ට ආයගෙන Filmora ටියුටෝරියල් එකක්. ඉතින් මේ වෙනකොට Filmora 13 එකත් ලෝන්ච් කරලා ඉවරයි. ඉතින් ලංකාවේ ප්‍රථම වතාවට ගිය පරලොගෙම මේ පර ලංකාවේ Filmora 13 එක ගැන කියන පළමු channel එක තමයි vibexlk channel එක. ඉතින් අපි බලමු Filmora 13 එකේ තියෙන features මොනවද කියලා. ඉතින් ඊට වෙන තමයි මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පළල තියෙන අතකොට subscribe button එක click කරලා bell icon එකේ notification all කියලා දාගන්න. එතකොට මෙන්න මේක අලුත් videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි බලමු Filmora 13 එක මොනවද ඇවිල්ලා තියෙන අලුත් ෆීචර්ස් කියලා. මොකද මේ පාර ගොඩක් AI පැත්තට බර වෙලා තමයි ෆීචර්ස් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එක අපි මේ ෆීචර්ස් ගැන කතා කරමු. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට මම ලොයිඩ් දිසානායක. ඉතින් අපි බලමු Filmora 13 එකේ අලුතෙන් ඇවිල්ලා තියෙන ෆීචර්ස් මොනවද කියලා. ඉතින් ඒගොල්ලෝගේ වෙබ්සයිට් එකේ තියෙන අවස්ථාව අපිට බලා ගන්න පුළුවන්. මේ පාර ඒගොල්ලෝගේ අලුතෙන් අපු ෆීචර්ස් මොනවද කියලා. ඉතින් මේ පාර AI co-pilot editing කියලා තියෙනවා. ඒ වගේම AI text based editing, AI thumbnail creator, AI music generator කියලා ප්‍රධාන වශයෙන්ම තියෙනවා අපිට කොටස් 4ක්. ඉතින් මුලින්ම අපි මේ කොටස් 4 කතා කරලා ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු මේකේ සබ් AI features මොනවද කියලා අලුතෙන් ඇවිල්ලා තියෙන. ඉතින් වෙබ්සයිට් එකට ගියට පස්සේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොයි වගේ features ටිකක්ද අලුතෙන් ඇඩ් වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපි Filmora එකට ගියට පස්සේ මට දැනටම තව අප්ඩේට් එකක් තියෙනවා Filmora 13 එකෙන්. ඉතින් ඒකේ ඒගොල්ලෝ කියන විදිහට මේ තියෙන්නේ ඇවිල්ලා තියෙන features AI co-pilot editing ඇවිල්ලා තියෙනවා, AI text to video, AI text based editing, AI music generator, AI thumbnail creator, AI එතකොට ඒ වගේම compound clips nesting කියන එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් TV program nest කරන එක. ඒ වගේම AI vocal remover, keyframe graph editor, ඒ වගේම playback speed shortcut ඇවිල්ලා තියෙනවා, JKLK swelling, ඒවගේම AI smart masking, multi clip editing, optimized video template, slow motion with optical flow, pro video scopes, color scopes එක වගේම ඇවිල්ලා තියෙනවා, RGB waves එක අපිට, customizable backgrounds, effect collections, optimized screen recorder, AI skin tone protection. ඉතින් මේ වගේ ෆීචර්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. අපි අදට මේන්ලි අප්ඩේට් වෙච්ච ෆීචර්ස් ටික අපි බලමු Filmora 13 එකේ. ඊළඟ වීඩියෝ එකකින් අපි ඊළඟට කතා කරමු ඊට පස්සේ අපේ ෆීචර්ස් මොනවද කියලා. ඉතින් මම දැන් මේක ක්ලෝස් කරගන්නවා. ඉතින් ඔයාලට ඉන්ටර්ෆේස් එක ගත්තොත් මේ විදිහටම බලා ගන්න පුළුවන්. හැබැයි ඉන්ටර්ෆේස් එකේ පොඩි දේවල් ටිකක් අලුතෙන් ඇඩ් වෙලා තියෙනවා. ඒක මේ ස්ක්‍රීන් රෙකෝඩර් new කියලා තියෙනවා. AI text to video කියලා තියෙනවා new කියලා. AI text based editing කියලා new කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ටික පරණදම තිබ්බා. ඒ වගේම avatar presentation කියන එක තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් හිතමු අපි ගත්තා කියලා අපේ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්නවා. ඉතින් මෙහෙම අපිට ප්‍රොජෙක්ට් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි බලමු AI music generator කියන එක. ඉතින් අපිට audio වලට ගියට පස්සේ AI music කියලා new කියලා තියෙනවා. ඉතින් මෙතෙන්ට ගියට පස්සේ අපිට tools generated කියලා එකක් තියෙනවා. ඉතින් අපිට generated එක තියෙනවා. tools කියන වියොත් start කියලා එකක් තියෙනවා බටන් එක. ඔයාලට ඒක click කරන්න පුළුවන්. එතකොට AI music generator කියලා වෙනම window එකක් appear වෙනවා. ඒකේ mood කියලා තියෙනවා happy, sad, exciting, chill, epic, peaceful, hopeful, emotional කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් epic music sound එකක් කියන්නේ music එකක් ඕන ඒක epic එකක් දීලා ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් music duration එක දෙන්න. ඉතින් මෙතන පුළුවන් තප්පර 20 ඉඳන් විනාඩි 5ක් වෙනකම් generate කරගන්න. ඒ වගේම generated music count මෙතන එකක්ද ඔයාලට 6ක්ද කියලා select කරගන්න පුළුවන්. ඉතින් මම දැන් 3ක් කියලා දෙනවා. ඒක ඔයාලට unlimited වශයෙන් තමයි දීලා තියෙන්නේ.
ඊපස්වල තියෙන මේ කැමති මෝඩ් එක සෙට් කරලා මියුසික් ඩියුරේෂන් එකට අවශ්‍ය ගන්න දීලා මියුසික් කවුන්ට් එක කොච්චරද කියලා දීලා ස්ටාර්ට් දෙන්න. ස්ටාර්ට් දුන්නාට පස්සේ ජෙනරේටඩ් රිසල්ට් කියලා මෙතන වට පෙන්නනවා. ටිකක් කළා යනවා මියුසික් ටික ජෙනරේට් වෙන්න. මොකද මේක AI based වෙච්ච හින්දා ජෙනරේට් වෙන ටිකක් වෙලා යනවා. ඉතින් මේ පාර ගොඩක්ම AI based වෙලා තමයි අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන එපික් 2 කියලා වෙනවා. මොකද මම ඊයේ එකක් ජෙනරේට් කරපු නිසා මේජර් ජෙනරේට් වෙලා තියෙන අපිට මියුසික් කිහිපයක්. ඉතින් අපි එකක් ප්ලේ කරලා බලමු. ඊපස්සේ ඊළඟ එක අපි බලමු. ඊළඟ එකත් අපි බලමු. ඉතින් මේ විදිහට අපිට අවශ්‍ය මියුසික් ක්ලිප්ස් ටික ප්ලේ කරගෙන බලන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් කියලා දෙන්න. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් පස්සේ ඒක අපිට කියනවා මේ මියුසික් වල ජෙනරේටඩ් කියන ෆෝල්ඩර් එකට ගිහිල්ලා බලන්න කියලා. මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ක්ලෝස් කරනවා. ඊට පස්සේ ජෙනරේටඩ් කියන එක ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ audio clips ටික. ඊට පස්සේ අපිට මේ විදිහට ඒවා timeline එකට drag and drop කරගන්න පුළුවන්. ඊළඟ අපි feature එක කතා කරමු co-pilot editing කියන එක. ඉතින් අපිට පුළුවන් මේ විදිහට ගියාට පස්සේ අපේ panel එකට වඩා මෙතන පේනවා icon එක Filmora co-pilot කියලා. ඉතින් මේක click කරන්න තියෙනවා. මේක click කරාම මේගොල්ලෝ අහන දේවල් ටිකක් තියෙනවා. මේගොල්ලෝ සාමාන්‍යයෙන් දීලා තියෙනවා ඩිෆෝල්ට් එක ටික. ඉතින් අපිට ඕන what is Filmora කියලා දුන්නොත් එයා සම්පූර්ණයෙන්ම Filmora ගැන විස්තරයක් අපිට මෙතන දෙනවා. read more කියලා දෙන්න පුළුවන් අපිට. ඒ වගේම I won't remove all the segment in the video that have no sound. ඕනනම් වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරා. ඊපස්වට පුළුවන් මෙතන silent detection කියලා දුන්නට පස්සේ AI text based editing කියන එකේ silent detection කියන feature එක open වෙනවා. ඊපස්වට text based editing කියන එක language එක English දීලා okay දෙන්න තියෙන්නේ. ඉතින් ඔයා English content කරනවා නම් මේක lazy. ඕගොල්ලෝ English content යනවා නම් මොකද සිංහල vocals වලට මේවා සාමාන්‍යයෙන් ඉන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා interface එක. ඔන්න ඉතින් කල්පස්සේ ආයෙත් පටන් ගත්තා vibexlk channel එක. ඉතින් අපි සිංහලෙන් තියෙන තමයි මේ විදිහට මේ සිංහලයව තේරුම් ගන්න බැරි. මොකද AI හැදෙන්නේ ඉංග්‍රීසි වලින් නිසා. ඉතින් ඔයගොල්ලෝ ඉංග්‍රීසි content කරනවා නම් මේක වාසි. ඒතකොට ඔයගොල්ලන්ට අවශ්‍ය කොටස් ටික විතරක් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි බලමු ඊළඟ feature කන thumbnail generating කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට thumbnail generate කරගන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එක select නොකර workspace එකේ free තැනක් select කරගන්න පස්සේ ඔයාලට මෙතන project info කියන එකට පෙන්නනවා thumbnail කියලා new කියලා තියෙනවා. කලින් thumbnail කියලා තිබ්බා. හැබැයි අලුත් feature එකක් එකතු වෙලා තියෙනවා මේකට. ඉතින් අපිට මෙතන edit එකට යන්න. edit එකට ගියාට පස්සේ edit thumbnail ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතෙන් ඔයාලට select කරගන්න images ඒක select කරගත්තට පස්සේ මේ විදිහට බලන්න පුළුවන්. ඔයාලට ඕන මෙතනින් select කරගන්න පුළුවන් අවශ්‍ය වෙන විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන text add කරගන්න. එතකොට අපිට සාමාන්‍ය Photoshop නැත්නම් වෙන software එකක් වගේ පාවිච්චි කරන්න ඕනේ නැහැ. මෙතනදී අපිට ලේසියෙන් පුළුවන් මෙතන මේගොල්ලෝ දීලා තියෙන template වලින් vlog වලට දාලා නම් vlog වලට ගැලපෙන විදිහට thumbnails තියෙනවා. ඉතින් මම දැන්ට happiness travel කියන thumbnail එකක් download කරන් තියෙනවා. ඒක ඔයාලට මෙහෙම add කරලා බලන්න පුළුවන්. මෙතනින් add වෙනවා. ඊට පස්සේ text එක select කරලා ඔයාලට customize කරගන්න පුළුවන්. preset පාවිච්චි කරගන්න පුළුවන්. colors වෙනස් කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය වෙන විදිහට. ආයි නැත්තම් food කරනවා නම් food වලට ගැලපෙන thumbnails, music වලට ගැලපෙන ඒවා, family කියන එකට ගැලපෙන ඒවා තියෙනවා. how to ඒ ගැන ඔය සාමාන්‍යයෙන් tutorial කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට දෙන්න. ඒතකොට පේනවා අපේ subject එක වට mask එකක් කටලා අපි විතර set කරගෙන මෙතනින් text එකක් කටනවා. ඉතින් මේක වට පුළුවන් edit කරගන්න ඕන විදිහට. නැත්තම් ආයේ මේ විදිහට ගියොත්
මෙතන පේනවා වාට. ඉතින් අර ඔයගොල්ලෝ දැකලා ඇති මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් කොහොමද දාන්නේ කියලා. ඉතින් ඒ වගේ දේවල් වලට මෙන්න මේ අහලා තියෙන අයට ගොඩක්ම වටිනවා මේ වගේ software එකක්. මොකද දැන් හරිම ලේසියෙන් ඔයාලට පුළුවන් change කරගන්න හදාගන්න thumbnails. ඊපස්සේ promo වලට ඕන නම් ඒ වලට ඒ විදිහට ඉතින් පේන ඕගොල්ලෝ text වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් ඕන නම් මම එකක් හදලා පෙන්නුවොත් ඔයාලට මේ විදිහට subject එක උනම් හදාගන්න පුළුවන්. එහාට මෙහාට කරගන්න. ඔයගොල්ලන්ට ටෙක්ස්ට් එකේ සයිස් වෙනස් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඊට පස්සේ ටෙක්ස්ට් කලර් සිලෙක්ට් කරගෙන මේ විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඔයගොල්ලන්ට ඕන නම් තව effects outline shadows add කරගන්න පුළුවන් ලේසියෙම. ඊට පස්සේ ඔයාලට තියෙන save දෙන්න විතරයි. නැත්තම් ඔයාලට මෙතනින් බැරිුණොත් export එකට ගියාට පස්සේ export එකනොත් මෙතන edit thumbnail කියලා තියෙනවා. එතනින් හදාගන්න පුළුවන් ඔයාට. ඉතින් මේක ඇත්තටම වටිනවා ඔයගොල්ලොන්ට වෙනම softwares පාවිච්චි කරන්න බැරි අයට. මේක Filmora 13 එකේ ආපු අලුත්ම feature එකක්. ඒ වගේම තව අලුත් feature එකක් කියලා තියෙනවා. ඔයාට මෙතන පේනවා compound clip කියලා. ඉතින් compound clip කියන්නේ අපි Premiere Pro එකේ කරනවා නම් වීඩියෝ එකක් nest කරන එක. nest කරනවා කියන්නේ දැන් ඔයා හිතන්න වීඩියෝ clips දෙකක් එකට තියලා දැන් මේ වගේ වීඩියෝ clip එකක් මම මේකේ duplicate එකක් අරගෙන ඔයගොල්ලන්ට පෙන්නුවොත් මෙහෙම ගත්තට පස්සේ මෙතන layers දෙකක් පෙන්නනවා. ඉතින් මේ layers දෙක ඔයාට මේ විදිහට select කරලා right click කරාට පස්සේ ඔයාලට පුළුවන් create compound clip කියලා තියෙනවා. එතකොට පුළුවන් මෙතන create compound clip කියලා දුන්න පස්සේ compound clip 1 කියලා වැටෙන්නේ. ඊට පස්සේ ඒක තනි වීඩියෝ clip එකක් විදිහට වෙනවා. එතකොට ඔයා දන්නවා ඇති සාමාන්‍යයෙන් මම මේක අඩු කරගත්තා. අපි සාමාන්‍යයෙන් editing වැඩ කරනකොට layers යනකොට සමහරවිට ඔය වගේ දේවල් කරනවා. ඉතින් ඒ feature එකත් මේ පාර මේකට ඇවිල්ලා තියෙනවා. Premiere Pro වල තිබ්බ feature එකක් මේක compound clip කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. මේකත් අලුත්ම feature එකක් Filmora 13 එකේ මම දැක්කා. ඉතින් මෙන්න මේ features තමයි Filmora 13 එකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Filmora 13 එක download කරන්න මම පල්ලෙහා links දාලා තියෙනවා. ඉතින් ඔයාලට ගිහිල්ලා Filmora 13 එක try කරලා බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියනවා Filmora 12 එකට වඩා advanced විදිහට Filmora 13 එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ලොකු තරංගයක් දෙන්න පුළුවන් විදිහට තමයි දැන් Filmora 13 එකත් හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Filmora 13 එක පාවිච්චි කරලා ඔයාගේ වීඩියෝස් ලේසියෙන්ම ක්‍රියේට් කරගන්න. ඔයා YouTuber කෙනෙක් නම්, ඔයා TikTok වලට වීඩියෝස් ක්‍රියේට් කරන කෙනෙක් නම්, Instagram Reels හදනවා නම් ඔයාට ගොඩක්ම වාසි මේ වගේ software එකක් පාවිච්චි කරන එක. මොකද Premiere Pro වගේ advanced software පාවිච්චි කරන්න ඕන වෙන්නේ නැහැ. ඔයා YouTube content කරනවා නම්, නැත්නම් Instagram එකට Reels හදනවා නම්, TikTok videos හදනවා නම් හරිම ලේසි පාවිච්චි කරන්න user friendly software එකක් මේක. ඉතින් හැමදාම වගේ ඔයාලට කියන්න තියෙන්නේ පාවිච්චි කරලා බලන්න. මොකද මේ වෙනකොට මගේ channel එක ඇතුලේ Filmora X, Filmora 11, Filmora 12 වෙනකම් video series තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් 13 එකත් මෙතන ඉඳන් කන්ටිනියු කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් දිගට මේක තමයි මේ channel එකට තාම subscribe කරලා නැත්නම් දැම්ම කියලා බලලා තියෙනවා. එතකොට subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එතකොට මෙන්න මේ වගේ අලුත් tutorial videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. මම ලෝජි සනායක.